ඇයි කෝටිසෝන් ඉන්ජෙක්ෂන් එකක් ගැහුවට වැඩ කරන්නේ නැත්තේ? මේ තියෙන සේක්‍රම් එක L5 L4, මේ තියෙන ඩිස්ක් එක, මේ තියෙන කැනල් එක, ස්පයිනල් කෝඩ් එක යන මාර්ගය. ඉතින් මේකෙදි බලන්න මෙන්න මෙතන ඩිස්ක් බල්ජ් එකක් තියෙනවා. මේකෙදි ස්නායු තෙරපෙනවා. ස්පයිනල් කෝඩ් එක තෙරපෙනවා මෙතනදී. කෝටිසෝන් ඉන්ජෙක්ෂන් එකක් ගැහුවොත් මොකද වෙන්නේ? මේකේ තියෙන මේ ඩිස්ක් බල්ජ් එකේ තියෙන සයිස් එක අඩු වෙන්නේ නෑ. ඒ වෙලෙට ඔයාට පොඩ්ඩක් රෝග ලක්ෂණ නැත්තම් කැක්කුම පොඩ්ඩක් අඩු වෙන්න පුළුවන්. හැබැයි ලෙඩේ එහෙමමයි. ඉතින් ඔයාට මේ ඩිස්ක් බල්ජ් එකේ සයිස් එක අඩු කරගන්න නම් ඒකට බෙහෙත් කරන්න ඕනේ. ඉතින් ආයුර්වේද බෙහෙත් වලින් මේක සුව කරගන්න පුළුවන්. අපි ඒකට අදාළව චිකිත්සා පද්ධතියක් තියෙනවා. ඒක කරද්දි ඔයාට සති 3ක් 4ක් යද්දි මේක සුව කර ගැනීමේ හැකියාවක් තියෙනවා. අගස්තියර් මෙඩිකල් සෙන්ටර් එක නවගමුවේ කොහෙද තියෙන්නේ කියලා. ඉතින් එන්න ඕනේ කඩුවෙල නවගමුවට. නවගමුවේ දේවාලෙ කිට්ටුවම තියෙනවා ඔයාට නවගමුව ප්‍රාදේශීය රෝහල. මැප් එකේ සර්ච් කරනවා නම් නවගමුව ඩිවිෂනල් හොස්පිටල් කියලා ඔයාට හරිම ලේසියෙන් ඒක හොයාගන්න පුළුවන්. නවගමුව හොස්පිටල් එක ඉස්සරහා තියෙන්නේ අපේ අගස්තියර් වෙද මැදුර. ඔයාට ලේසියෙන් මේ වීඩියෝ එකේ විදිහට හොයාගන්න පහසුයි. සඳුදා බදාදා සිකුරාදා දවස් තුනේ උදේ 10 ඉඳලා රෑ 7 වෙනකම් ප්‍රතිකාර කරනවා. එන්න කලින් අපේ මේ තියෙන Airtel number එකට කෝල් එකක් දීලා එන්න අමතක කරන්න එපා.